සියලු දෙනාම අද සාදරයෙන් පිළිගන්නවා SL YouTube channel එකෙන් අරන්ගෙන තවත් සුපිරි වීඩියෝ එකක් එක්ක. ඉතින් මම අද ඔයාලට රංගවිලා තිනවා අපේ ගෙදරට අවශ්‍ය කරන බඩු ලිස්ට් එකක්. ඉතින් මේ බඩු ලිස්ට් එකම අපිට දරාස් එකෙන් ඉතාම අඩුවට ලබා ගන්න පුළුවන්. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ ඉලෙක්ට්‍රොනික අයිටම් නන් නෙමෙයි. ඉතින් අපිට එදිනදා ගෙදර භාවිතා කරන ආහාර පාන වගේ දේවල් තමයි මම අරන්ගවිලා තියෙන්නේ. ඉතින් අපි එහෙනම් බලමු මොනවද බඩු ලිස්ට් එකේ කියලා. ඉතින් ඔයාලා සාමාන්‍යයෙන් පාවිච්චි කරන පොල් තෙල්, ඉතින් ඒ වගේම කිරි පිටි, තේ කුඩු, මිරිස් කුඩු, ඉතින් මේ වගේ බඩු ඔයාලා කඩෙන් ගන්නව නම් ඉතාමත් වැඩි මුදලක් වෙනවා. ඉතින් මම අද මේ දාලා තියෙන ලින්ක් වලින් ගිහිල්ලා ඔයාලා ගත්තොත් එහෙම ඔයාලට මේක වෙළඳපොළ වටිනාකමට වඩා ඉතාමත් අඩුවෙන් මිලදී ගන්නත් පුළුවන්. ඉතින් ඊට අමතරව ඔයාලා මේකට BOC මාස්ටර් කාඩ් එකකින් පේමන්ට් එක සිද්ධ කරනවා නම් ඉතින් ඒ මුදලින් 130ක් අඩුවෙන් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් එහෙනම් තවත් කතා වුන්නේ නැහැ. අපි බලමු මොනවද මේ බඩු ලිස්ට් එක කියලා. ඉතින් මේක තමයි පළවෙනි අයිටම් එක. බලයේ ජවයේ ශක්තිය පුබුදන්න. ඉතින් ඔයාලා අනිවාර්යෙන්ම මම දන්නවා උදේට වීව එකක් පානය කරනවා කියලා. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් වෙළඳපොලේ රුපියල් 930ක් වෙන වීව එක ඔයාලට දරාස් එකෙන් රුපියල් 744ට ඕඩර් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට අමතක කරන්න එපා මේ 744 වුණාට ඉතින් මේ බඩු වල වටිනාකමෙන් 130ක් අඩු වෙලා තමයි ඔයාලා ගෙවන්න ඕනේ. ඉතින් එතකොට මේ මුදල තවත් අඩු වෙනවා. ඉතින් පළවෙනි අයිටම් එක තමයි මෙන්න මේ වීව එක. ඉතින් මේ වල ලින්ක්ස් මම පළවෙනි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් ඒ වලින් ගිහිල්ලා ඔයාලටත් පුළුවන් මේ අයිටම් ඔයාලා ගෙදරටම ඕඩර් කරගැනීමේ හැකියාව ලබා ගන්න. මේ දින මම අරන් ආපු අනිත් අයිටම් එක. ඉතින් මේක විජය මිරිස් කෑලි පැකට් එකක්. ඉතින් මේක වෙළඳපොලේ 1240ක් කියලා සඳහන් වෙනවා. ඉතින් මෙයාලා මේක රුපියල් 992ට ලබා දෙනවා. ඉතින් අපි පල්ලෙහා මේක ෆීඩ්බැක් බලුවොත් එහෙම අපිට බලා ගන්න පුළුවන්. ඉතාමත් හොඳ ෆීඩ්බැක් මේක දීලා තියෙනවා. ඉතින් මේ ගෙනාපු අයලාගේ විස්තර සහ මේ පැකට් වල පින්තූර දාලා තියෙනවා. ඉතින් ඔයාලට මේ ලින්ක්ස් වලින් ගිහිල්ලා මේ දේවල් කියවලම මේ දේවල් ඕඩර් කරගැනීම හැකියාව තියෙනවා. ඉතින් මම දැන් ඔයාලට පෙන්නන්නම් මම අරන් ආපු තුන්වෙනි අයිටම් එක මොකද්ද කියලා. තුන්වෙනි අයිටම් එක තමයි මෙන්න මේ රෙදි සෝදන සබන් කුඩු පැකට් එක. ඉතින් මේකත් වෙළඳපොළ 240ක් වෙනවා. ඔයාලට අද මේක රුපියල් 192කට මිලදී ගැනීම හැකියාව ලැබෙනවා. ඉතින් මම ඔයාලට ඉක්මනට පෙන්නගෙන යන්නම්. ඉතින් ඒ වගේ මේ ෆීඩ්බැක් වලට ඔයාලා අනිවාර්යෙන් ගිහලා බලන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ කට්ටිය අරන් ආපු අයිටම්ස් වල ෆොටෝ පල්ලෙහෙන් දාලා තියෙනවා. ඉතින් එයාලගේ අදහස ඔයාලට කියව ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මම ඔයාලට ඉතාමත් ඉක්මනට මේ අයිටම් ටික පෙන්නන්නම්. ඉතින් මේ තියෙන අනිත් අයිටම් එක මේක ලාවුජි එකක්. ඉතින් මේක 540ක් වෙනවා. 134කට ඩිස්කවුන්ට් එකක් දීලා 368ට මෙයාලා ලබා දෙනවා. ඉතින් මේ වලට පේන්නේ රේණුකා කොකනට් ඔයිල්. ඉතින් මේකත් 1127ක් වෙන අයිටම් එක රුපියල් 902කට මෙයාලා ලබා දෙනවා කියලා කියලා තියෙනවා. ඉතින් මේකෙත් අපිට මෙන්න මේ වගේ ෆීඩ්බැක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙයාලා කියලා තියෙනවා ඉතාමත් හොඳින් කාඩ්බෝඩ් පෙට්ටියක දාලා පරිස්සමින් මේක පැක් කරලා තිබුණා. ඉතින් ඒ වගේ ඉක්මනින් ලැබුණා. ඉතින් වෙළඳපොලේ මිලට වඩා ඉතාමත් අඩුයි කියලා මෙයාලගේ ෆීඩ්බැක් වල සඳහන් වෙනවා. ඉතින් ඔයාලට තේරෙනවා ඉතින් මේ කමෙන්ට් කියවුවාම ඔයාලටත් බය වෙන්න දෙයක් නැහැ. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මේ බහන්න බය නැතුව ඕඩර් කරගැනීම හැකියාව තියෙනවා. ඉතින් මම විස්තර කියන්නේ නැතුව ඉතාමත් ඉක්මනට ඔයාලට මේ ටික මේ පෙන්නන්නේ. ඉතින් මේ දින මම අරන් ආපු අවසාන අයිටම් එක මම අදට අයිටම් 7යි ගෙනාවේ. ඉතින් ඔයාලට මේ අයිටම් 7ම ඕඩර් කරගැනීම හැකියාව තියෙනවා. ඉතින් BOC මාස්ටර් කාඩ් එකකින් ඔයාලා පේමන්ට් එක කරාම ඔයාලට මේ වටිනාකමෙන් 130ක් අඩු වෙනවා. ඉතින් හරියටම බැලුවොත් එහෙම මේ අයිටම් වල ඔක්කොම එකතුව රුපියල් 3000 ගාණක් වෙනවා. ඉතින් දල වශයෙන් 3200ක් වගේ වෙනවා. ඉතින් ඔයාලට මේ ඩිස්කවුන්ට් ඇඩ් කරගෙන රුපියල් 2300ට වගේ මේ ටික මිලදී ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ආසන්න වශයෙන් රුපියල් 800ක් 1000ක් වගේ මිල අඩුවීමක් ඔයාලට සිද්ධ වෙනවා මේ අයිටම් සෙට් එක ඕඩර් කරගත්තොත්. ඉතින් එහෙනම් තවත් බලන් ඉන්න එපා. මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා දෙන ලින්ක්ස් වලින් ගිහිල්ලා ඔයාලත් ගෙදරට අවශ්‍ය කරන මෙන්න මේ බහන්න මිලදීගෙන මේ වාසිය අත්විඳින්න. ඉතින් මම හිතනවා යම් කිසි දෙයක් ඔයාලට මේ වීඩියෝ එකෙන් ලැබෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලා වීඩියෝට කැමති නම් මේකට අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඉතින් ඒ වගේම ඔයාලගේ යාළුවෝ අතරේ SL YouTube channel එක share කරගන්න. ඉතින් අදට මම එන සමුගෙන යනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.